අයිබෝවන් අද වීඩියෝ එකෙන් මම ඔයාලත් එක්ක බෙදා ගන්න හදන්නේ නිදිමත නැතුව පාඩම් කරන්න පුළුවන් ලේසිම ක්‍රම පහක් ගැන. අපි දිගු වේලාවක් පාඩම් කරනකොට විශේෂයෙන්ම අපට වෙහෙසට හෝ කම්මැලි බවක් දැනෙනකොට අවධානය තියාගන්න එක කොතරම් දුෂ්කරද කියලා අපි කවුරුත් දන්නවා. ඒත් මේ ඉඟි පහෙන් ඔබට නිදිමත පරාජය කරලා පාඩම් කරන එක හොඳින් කරගන්න පුළුවන්. ඉතින් අපි යමු ඒ ක්‍රම පහ මොනවද කියලා බලන්න. අංක 1 ප්‍රමාණවත් නින්දක් ලබා ගන්න. ඒක ඔයාට විරුද්ධ බවක් පේන්න පුළුවන්. නමුත් දිවා කාලයේ අවදියෙන් සිටීමට ප්‍රමාණවත් නින්දක් අත්‍යවශ්‍ය වෙනවා. ඔබට ප්‍රමාණවත් නින්දක් නොමැති නම් අවධානය යොමු කිරීමට සහ තොරතුරු රඳවා ගැනීම අපහසු වෙන්න පුළුවන්. ඔබේ අධ්‍යයන සැසිවලදී වෙහෙසකාරී බවක් හෝ තෙහෙටුවක් දැනීම වළක්වා ගැනීමට ඔබ සෑම රාත්‍රියකම අවම වශයෙන් පැය 7-8 අතර නිදා ගන්නා බවට වග බලා ගන්න ඕන. අංක 2 විවේක ගන්න. පැය ගණනක් එක දිගට පාඩම් කිරීම වෙහෙසකර වෙන්න පුළුවන්. ඒ නිසා ඔබ ටිකක් චාර්ජ් වෙන්න ඕන. ඒ වෙනුවෙන් අනිවාර්යෙන්ම නිතිපතා විවේක ගැනීම වැදගත් වෙනවා. අතපයේ හිරියැරීම, ඇවිදීම හෝ විනෝදජනක දෙයක් කිරීමට සෑම පැයකටම විනාඩි 5-10 අතර විවේකයක් ගැනීමට උත්සාහ කරන්න. මේක ඔබගේ අධ්‍යයන සැසිය පුරාම අවධානයෙන් සහ අභිප්‍රේරණයෙන් සිටීමට උපකාර කරනවා. අංක 3 සජලනය වී සිටින්න. දවස පුරා ප්‍රමාණවත් තරම් ජලය පානය කිරීම ඔබට අවදියෙන් හා අවධානයෙන් සිටීමට උපකාරී වෙනවා. විචලනය තෙහෙට්ටුවට හේතු වෙන්න පුළුවන්. ඒ නිසා ඔබ ඕනෑ තරම් ජලය හෝ කැෆේන් අඩංගු නොවන වෙනත් බීම වර්ග පානය කරන බවට වග බලා ගන්න. දිනකට අවම වශයෙන් වතුර වීදුරු 8ක් පානය කිරීමට ඉලක්ක කරගන්න. ඔබ පාඩම් කරන අතරතුර වතුර බෝතලයක් ළඟ තියාගන්න. අංක 4 ඔබේ අධ්‍යයන පරිසරය වෙනස් කරන්න. සමහර විට දර්ශන වෙනස් කිරීම ඔබේ සාන්ද්‍රණය සඳහා අරුම පුදුම දේ කරන්න පුළුවන්. ඔබට නිදිමත දැනෙනවා නම් පුස්තකාලයක් හෝ කෝපි කඩයක් වැනි වෙනත් ස්ථානයක ඉගෙනීමට උත්සාහ කරන්න පුළුවන්. නැත්නම් මේ වෙනුවෙන් ඔබට වටපිටාව තෝරාගත හැකියි. නව පරිසරයක් ඔබට වඩාත් ජව සම්පන්න බවක් සහ අවධානයක් ඇති කර ගැනීමට උපකාරී වෙනවා. ඒ වගේම ඔබට කම්මැලි වීම හෝ අවධානය වෙනතකට යොමු වීම වළක්වා ගන්න පුළුවන්. අංක 5 ක්‍රියාකාරී ඉගෙනුම් ශිල්පීය ක්‍රම භාවිතා කරන්න. ඔබට දිගටම පොත කියවීම කම්මැලි වෙන්න පුළුවන්. එතකොට අනිවාර්යයෙන්ම ඕන කෙනෙක්ට නිදිමතක් එනවා. නවීන තාක්ෂණයත් එක්ක ඔයාට පුළුවන් ඔයාගේ තියෙන ජංගම දුරකථනයෙන් වෙනත් කෙනෙකුගේ ඉගෙනීම් වැනි වීඩියෝ දර්ශන බලන්න. ඒ වගේම ඔබට පුළුවන් ඔබේ පොතේ පාඩම් කිරීමට අවශ්‍ය ටික ඔබේ ෆෝන් එකෙන් රෙකෝඩ් කරලා විවේකීවය හොඳින් සවන් දෙන්න. ඒක නිකම්ම පොත් කියවනවට වඩා වැඩි අවධානයක් වගේම කම්මැලිකම නැති කරගන්නත් ඔබට උපකාරී වෙන ඵලදායී ක්‍රමයක්. එය ඔබට තොරතුරු වඩාත් හොඳින් රඳවා ගැනීමට වගේම පසුව එය සිහිපත් කිරීමටත් උපකාර කරගන්න පුළුවන්. අවසාන වශයෙන් නිදිමත දැනීමකින් තොරව පාඩම් කිරීම බොහෝ සිසුන් මොහොන දෙන අභියෝගයක්. නමුත් මෙම පහසු ඉඟි පහ සමගින් ඔබට ඔබේ අධ්‍යයන සැසිය තුළ අවධානයෙන් සහ අවදියෙන් සිටින්න පුළුවන්. ඉතින් මේ ගැනත් වැඩි විස්තර දැනගන්න පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එක ක්ලික් කරලා අපේ වෙබ් පිටුවට යන්න. එහෙමනම් අදට මම සමුගන්නවා. අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක ක්ලික් කරන්න අමතක කරන්න එපා. ඔබට සුබ දවසක්. ආයුෂ බොහෝ වේවා.